Hello, good morning. අද අපි යන්නේ hunnasgiriya. hunnasgiriya කියන්නේ ඔයාලට මතක ඇති අපි කැලෑබුක් ඇවිල්ලා ඊට පස්සේ මං ජනිත්ව දාන්න අපේ ගමට ආවා කිව්වේ. අපේ ගම උඩුගොඩ පන්නිල ඉතින් hunnasgiriya කන්ද වෙන්නේ. අද ගමන යන්නේ අපේ පවුලේ ඔක්කොම එක්ක යන්නේ. අප්පච්චිගේ පැත්තේ නෑද වෙන ඔක්කොම සෙට් එකක් යන්නේ අද. දැන් වෙලාව 8:44යි. තව විනාඩි 15කින් විතර පිටත් වෙනවා. අපි නගින්න පටන් ගන්නේ පන්නිල පෝස්ට් ඔෆිස් එක ගාවට ඇවිල්ලා එතනින් තියෙන ඇතුල් පාරේ. මේ පැත්තෙන් ඇවිල්ලා මෙතනින් මෙන්න මේ ඇතුළට තියෙන පාර දිගේම යන්න තියෙන. දැන් චුට්ටක් වමට දාලා යනවා 16 දෙනෙක් යනවා. යන කට්ටිය තමයි මෙතන ඉන්නවා ඒකනායක මාමා. එන්නේ. බයි බයි. බලවත් ඉන්න. Pocket drive. You get paid? Add incense. ඊළඟට ඉන්නවා අප්පච්චි. අප්පච්චි බලන්න. මොනගම මාමා. අංකල් ළමනු කබා. පොඩි අක්කා. රශ්මි. නංගි. ලොකු අක්කා. තේින්නෙත් නැහැ මේ කොටයි. තේින්නෙත් නැහැ මේ කොටයි. පුංචි අම්මා. අම්මා. අම්මා අමාරුයි. පොඩි නන්ද අම්මා. කැලේ වල් වැදිලා හොඳටම දැන් නේ අනිකරම වල්ගස් වලින් එහෙට මෙහෙට වෙලා වල්ගස් පීරාගෙන යන්න තියන්නේ. දැන් මේ පීරාගෙන ආපු එක ඉවරයි. අත් කැපෙනවා. පුළුවන් නම් අත් දිගට ඇඳන් ඉන්න. හරි. මෙතනින් මතු වුණා. මේ යන්නේ තව දෙන්නේ. අභීත ඊට පස්සේ චූටි අක්කා. That's mine. හරි. දැන් තමයි පයින්ස් කැලේ. පයින්ස් කැලේ පටන් ගන්නෙ. එන මෙන්න මෙද්දුම් බප්පා. නඩේ කුරා. දැන් අපි කිලෝමීටර් එකමාර 3.2 ඈ එකට කිට්ටු වෙන්න ආවා. දැන් පයින්ස් කැලේ දිගේ උඩට යන්න පටන් ගන්න තියෙනවා. හලෝ දැන් අර මාන කැලේ ඒ සෙට් එක පහු කරන මාන කියන්නේ පැංගිරි තියෙන්නේ එතන තනිකර කකුල් එහෙම කැපෙනවා බොටමක් එහෙම දාගෙන ඉන්න එනවනම් මේ ඉඳගෙන ඉන්නේ කට්ටියක් ආවා මෙතෙන් අපි ටික මේ භාගයක් විතර තාම එනවා අර හරිය වෙලාව 11:05යි තේවත්ත වටෙන් එන්න පුළුවන් තේවත්ත වටෙන් આવොත් දුරයි අතනින් ටක් ගාලා එන්න පුළුවන් හැබැයි පොඩ්ඩක් අමාරුයි පාර දැන් ඊළඟට තියෙනවා මේ කැලේ පහ වුණාම තමයි පයින්ස් ටික පටන් ගන්න. පයින්ස් ටික ඊට පස්සේ ලයිමක් තියෙනවා. එතනින්
ආයෙත් ඒවත් අත්විල ඊට පස්සේ තමයි ආයෙ කැලේ පටන් ගන්න. එතනින් අපි දූවිලි ඇල්ලට ගිහිල්ලා එතන පොඩ්ඩක් බලලා ඊට පස්සේ මේ මඩ අම්මා සරප්පු දෙකක් දාගන්න. මොඳ වෙලා තියෙන්නේ. අම්මා සරප්පු දෙක. මේක හරි මොකක් හරි දාගන්න වෙයි. මෙහි ඌරෝ ඉන්නවා ඌරු හාරපුවා තිබ්බා කුණ්ඩලු නම් ඕන තරම් ඉන්නවා හරක් එහෙමත් ඉන්නවා මං හිතන්නේ මේ පයින්ස් කල දැකලා නැති අය බලා ගන්න මේ තමයි පයින්ස් ගෙඩිය ඔන්න එහෙනම් අමු ඉතින් පයින්ස් කැලේ අද යන ගමන් ඉන්නේ හරිම නිස්කලංකයි ලස්සනයි කලින් මෙයාගේ වල් තිබ්බ නෑ හැමතැනම එන්න වල් එහෙම ඒතර සාමාන්‍ය මේ පයින්ස් වල මෙන්න මේ කොළ තියන්නේ මෙන්න මේ කොළ වැටුනම වල් වෙන්නේ නැහැ මෙහෙ වැවිලා අර හරිය ලස්සන ගහක් එහෙමත් තියෙනවා මොනවද මේ හරිය යනවා පේනවා ඇති මෙතනින් ඇවිල්ලා ඉතින් මෙහෙම උඩට යන්න තමයි තියෙන්නේ මොනක කට්ටිය අර සෙට් එක පහුණාම ඊට පස්සේ ඒවත්තම් හැදින් මොනලක යන්න දෙන්නේ තැන්න තියෙන තැන ක්‍රමේ වටේ තැනකින් දෙකකින් ගස් තියෙනවා මේ තියෙන අපේ කට්ටිය ඉන්නේ මෙතන ඉන්නේ අර පැත්තෙන් දුවිලි ඇල්ල පේනවා ඇත්ති සමහරට පේන්නේ නැතුව ඇති ඊට පස්සේ යන්නේ මේ පැත්තෙන් ගිහලා මෙහෙන් නැගලා මේ පැත්තෙන් අර පැත්තෙන් දුවිලි ඇල්ල තියෙන්නේ බහින්නේ වෙන පාරකින් ඒ ටික කියන්න තව චුට්ටක් ඉස්සරහට ගිහලා දැන් වෙලාව 12:20යි මේ තියෙන නකල් විදිහටම තියෙනවා. මේ තියෙන නකල් සෙට් එක තියෙනවා. මේ චූටි ලකුත් තියෙනවා. අර මෙන්න මෙතනින් දූවිලි ඇල්ල තියෙනවා. එන්න මෙතනින් දූවිලි ඇල්ල යනවා. එන්නේ කැම්බල් වතුයාය. අපි හුන්නස්ගිරි කන්දට යද්දී හම්බෙන ප්‍රධාන පෙළේ වතුයායක් මේක උදන්ගේ කාලේ ඇත්තනම බ්‍රිතාන්‍ය පාලනයට තිබුණා. ඒ බ්‍රිතාන්‍ය ජාතිකයෙක් කැම්බල් කියලා. එයා තමයි මේකේ ප්ලාන්ට් වෙලා ඉඳලා තියෙන්නේ. මේ කැම්බල්ගේ ප්ලාන්ට් එකේ බංගලෝ එක දැන් ටුවරිසම් නැත්නම් ටුවරිස්ට් හෝටලයක් බවට පත් වෙලා. මේ හරිය මේ ඔක්කොම මේ ලොකුවට තියන්නේ තේ ගස් මේ ටික ඔක්කොම. මෙන්න මේ පැත්තේ අපි යන්නේ මෙන්න මේ පේන්නේ. ඕකෙන් එහා පැත්තේ තියෙන ගලට තමයි අපි යන්නේ. ටිකටම නකල්ස් රක්ෂිතයට තමයි මේ ටික අයිති වෙන්නේ. මෙතන ලයිමෙන් එහා පැත්තට ගියාම මඩොල් කැලේට යන්න පුළුවන්. මේ ඔක්කොම තේ ගස් මේ ටික ඔක්කොම තැන්න සුපිරි තැන්න කලින් කියපු දෙමළගේ වල ටික පහු කරගෙන යන්නේ මෙතන මේ පැත්තෙන් තමයි උඩට නගින්නේ අතනින් එළියට ආවට පස්සේ දිගටම මේ පැත්තට ආවම හරි මෙතන නම් පාර වර්ධින සීන් එකක් වෙන්න විදිහක් නැහැ කැම්පස් එක හින්දා රැවුල වණ්ඩත් බැරු හිටියේ රැවුලයි කොණ්ඩේ දැන් කොහොමද ටික ටික රැවුල කොණ්ඩෙත් වෙනවා මේ vlog එකේ තත්ත්වය කියාගෙන යන්න කමෙන්ට් එකක් එහෙම දාලා මොකද හිතෙන්නේ මොනවද වෙන්න ඕන වීඩියෝස් දිග වැඩිද මොකද ඒවා කියලා ෂෙයා පාරක් දාලා පොඩි සපෝට් එකක් දීලා අපේ කට්ටිය පිටිපස්සෙන් එනවා පේනවා ඇති මෙහෙන් වෙනවද නැහැ මෙන් චූටි හෙවන අතනර මේ තේවතු ගාවට දැම්මට පස්සේ දිගටම හෙවණක් නැහැ
ඔය ගහක් දෙයක් තියෙනවා. එතන පොඩ්ඩක් නැවතිලා හිටියොත් තමයි ඉතින්. ඒ හැරෙන්න මේ ලොකු හේවණක් නැහැ. ස්කින් අවුට් යනවා වගේ හිතනවා නම් කුඩයක් එහෙම අරන් එන්න මෙහෙද්දි. අලුත් සෙරෙප්පු දෙයක් ගත්තා මේකට. මේ පොල් ගහ ලකුණ. පොල් ගහ ලකුණ තමයි සෙරෙප්පු නම් සෙරෙප්පු. ස්පොන්සර්ඩ් වීඩියෝ එකක්. පොල් ගහ ලකුණ DSI. ඔයාලත් ගන්න ගිහලා. එහෙනම් වැඩි විස්තර නැතුව අපි තව ටිකක් ඉස්සරහට ගිහින් කතා කරමු. මේ තියෙන පාරේ වාහනයකින් එන්නත් පුළුවන්ලු. උන්නන්න ගල පාර කියලා තමයි කිව්වේ. මේ පොඩ්ඩක් බලන්න පාර හොයාගන්න පුළුවන් මේ. මෙතන වික්ටෝරියාත් පේනවා. මේ දුම්බාලේ පැත්ත. ලස්සනට පේනවා වික්ටෝරියා. පෙට්ටිගලත් අර හරිය ඇත්තේ. මේ හරිය වික්ටෝරියා ගාම තමයි පෙට්ටිගල එහෙමත් ඇත්තේ. ඊට පස්සේ දැන් මේ ඉස්සරහට ගිහිල්ලා එතනින් වම් අත පැත්තට තියනවා. අන්න ඒ පැත්තෙන් ගියාම දුවිලි ඇල්ලටයි එතනින් උඩට යන්න පුළුවන්. අර යන්නේ අපේ සෙට් එක. එතනින් ගිහිල්ලා අන්න අර හෙට ගිහිල්ලා කැලේ අස්සර යන්න තියෙන්නේ. දැන් නම් හොඳටම පායලා තියෙන්නේ. වැහි මන්දාරමක් ගෑවිලවත් නැහැ මේකෙද්දි. දැන් 1:50යි. තාම දවල්ට කෑවේ නැහැ. දැන් දුවිලි ඇල්ල ගාවට ගිහිල්ලා එතනින් කාලා කට්ටියක් එතනින් නවතිනවා කිව්වා. අපි නම් උඩටම ගිහිල්ලා බහින්න තමයි ඉන්නේ ටක් ගාලා. මේ වල්ලපට්ට තියෙනවා මෙහි. මම පෙන්නන්න හම්බුණා වල්ලපට්ට ටික එහෙම. මේ හරියනම් සුපිරි තැන්නක් වගේ මේ ටිකම තිබ්බේ. මේ ටික කියන්නේ දැන් මේ ටික ඔක්කොම තැන්නක් වගේ. කාණුවක්. peer තියනවා මේ. peer ගෙඩි තියනවද දන්නේ නැහැ. මේ තියෙන හීම්බෝ විතිය. ඉම තිබ්බා. ඒක නෙමෙයි ගහේ තිබ්බේ. Hai. Kana kara? Ba kanda yang ko. Right. Kanda hai. Peer ගස්වල නම් peer නෑ. චූටි පළතුරු තියෙන. දිගට වෙන්න පාර දිගේ අතනින් දැම්මට පස්සේ ඊට මේ වගුරක් වගේ හිඳිච්ච විලද්ද මන්ද එරෙනවා චුට්ට. අනකොල උඩින් එන්නේ ඒකේ. අපි මේ මැදින් ආවේ මේ පැත්තේ මෙහෙම මේකත් පහු කරනකම් එන්න මගින් කැලේ ඇතුළට වගේ පාරක් තියෙනවා. එතනින් හැරෙන්න එපා ඇතුළට. එතනින් ගියාම මේ දියල්ල ගාවට යන්න බැයිලු. හරි දන්නවා. ලස්සන ගහක් තියෙනවා මෙතන. 2:07යි වෙලාව දැන්. එතනින් ඇවිල්ලා මේ ගහ පහු කරන් ගිහිල්ලා හරි ඇතුළට හැරෙන්න තැනදී මම කියන්නේ. කැලේට ඇතුල් වෙන තැනට ඇවිත් ඉන්නේ. මෙතන කියන්නේ අර පාර කොනෙන්ම දිගටම ආවට පස්සේ මෙහෙම මේ දෙපැත්තෙන්ම කැලේ සෙට් වෙනවා කොනකට. එතනින් තමයි ඇතුළට යන්න ඕනේ. කලින් ආවොත් පාර වරදින්න පුළුවන්. දැන් මේ කැලේට ඇතුල් වෙන්නේ කොලාත්තක් එහෙම කඩලා ගහුවා. මේ තියෙන්නේ පොඩි ඉන්නේ තාම පොඩ්ඩක්. මේ තියෙන ලස්සන චූටි දොර පාරක්. යන්න මේ පැත්තට. වව් මේ
ඒ පාර නම් මාරම ලස්සනයි. මෙතනින් මේ ඉර එළිය වැටිලා ලස්සනට තියෙනවා. මේ බලන්න මේ පට්ටම ලස්සනයි මේ පාර නම්. ලස්සන මේවත් බැඳිලා. මෙතන නම් පාර හොඳට හැදිලා තියෙන හදලා. තව චුට්ට දුරයි තියෙන්නේ. ඇල්ල ගාවට. ඇල්ල ගාවට ගිහිල්ලා එහෙනම් බලමුකෝ. යන්න අපි. Oke, ini අතුර මෙහින් ගලාගෙන මෙන්න මේ පැත්ත තමයි ඇල්ල තියෙන්නේ. දැන් පහළට යන් එනවා. මේ ඇල්ල තියෙන පැත්තට.